ඩ්‍රයිවිං සිමුලේටර් ශ්‍රී ලංකා එකේ සුපිරිම සුපිරි ගේම් ප්ලේ එකක්. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මේ ගේම් එකේ තියෙන බග් එකක් ගැන තමයි අද ගෙනාවේ. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ඔයාලට පේනවා ඇති මගේ සල්ලි 1800ක් තියෙනවා දැන්ට. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මේක පුංචි පුංචි වැඩක් කරලා අන්ලිමිටඩ් සල්ලි ගන්න පුළුවන්. ඉතින් ඔයාලට වෑන් එකෙන් බයි කරගන්න පුළුවන් පොඩි වෙලාවකින්. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් වැඩි කතා ඕනේ නෑ, එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයගොල්ලෝ තාමත් ලයික් එකක් දැම්මේ නැත්නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා මේ වීඩියෝ එක තවත් අයට ෂෙයා කරන්න. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න, ඒක තමයි මට වෙන්න ඕනේ ලොකුම උදව් ඔයාලගෙන්. හරි ෆ්‍රෙන්ඩ්ස්, එහෙනම් අපි යන් ගේම් එකට. හරි ෆ්‍රෙන්ඩ්ස්, පොඩ්ඩක් සද්දයක් ආවා, ඒකයි වීඩියෝ එක ස්ටොප් කරේ. බල්ලෝ වගේ බුරන්න ගත්ත කාලා කන්නියෝ. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඒකෙන් වැඩක් නෑ. දැන් සල්ලි 1800ක් පේනවා තියෙනවා ඔයාලට පේනවා ඇති. බස් එක සිලෙක්ට් කරමු අපි. ඊට පස්සේ ෆ්‍රෙන්ඩ්ස් තියෙන්නේ මේ රූට් මොඩ් එකට ගිහිල්ලා හම්බන්තොටයි මොනරාගල සිලෙක්ට් කරන්න. මුලින්ම ඔයගොල්ලෝ හම්බන්තොට සිලෙක්ට් කරන්න, ඊට පස්සේ ප්ලේ දෙන්න. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මේ වීඩියෝ එක ඉතාමත් පොඩිම වීඩියෝ එකක් ඒ ඉතින් ඒක ගණන් ගන්න එපා. තවත් මේ ගේම් එකේ බග්ස් තියෙනවා, මං ඒවත් ගේන්නම් අනිවාර්යයෙන්ම. හරි ෆ්‍රෙන්ඩ්ස්, කට්ටිය නගිනවා බස් එකට. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ඔයාලට පේනවා ඇති ඔය ඉස්සරහා කොටුවක් තියෙනවා, අපිට ඕකට යන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ මිෂන් එක පාස් වෙනවා ඉබේම. ඒකේ තියෙන පොඩි අන්ලිමිටඩ් සල්ලි ගන්න පුළුවන් ක්‍රමයක්. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මේ වගේ වීඩියෝ ගේන්නේ හැමදාම මං විතරයි. ඔයගොල්ලෝ මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. හරි ෆ්‍රෙන්ඩ්ස්, වැඩි දෙයක් කරන්න නෑ. ඔන්න බලන්න අපිට ඉස්සරහ මේ කොටුවට යන්න විතරයි තියෙන්නේ. ඔන්න බලන්න. හරි ෆ්‍රෙන්ඩ්ස්, ගැම්මට දැක්කනේ කට්ටිය බහිනවා. ඔන්න බලන්න දැන් මිෂන් පාස් කියලා වැටෙනවා. වීඩියෝ එක ඉවරයි. වීඩියෝ එක ඉවරයි නෙමෙයි බං, මිෂන් එක ඉවරයි. රැක පැනලා තියෙන්නේ ෆ්‍රෙන්ඩ්ස්. හෙම්බිරිස්සා හැදිලා තියෙන්නේ උණ ගැනලා හොඳටම. හරි ෆ්‍රෙන්ඩ්ස්, දැක්කනේ මිෂන් පාස්. දැක්කනේ දැන් 2300ක් කියලා. ඔන්න මං ආයෙ සැරයක් ගිහින් පෙන්නන්නම්. මට not connection ලු. අඩෝ ෆ්‍රෙන්ඩ්ස්. හරි එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්. මම SL Dimuthu gaming.